ඔන්න මම අතත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්ලයින් බැංකින් ඇප් එකක් පිළිබඳව. ඉතින් ඔන්ලයින් බැංකින් කියන්නේ අපිට දැන් නැතුවම බැරි දෙයක්. බොහෝ දෙනා අතර ජනප්‍රිය වීගෙන යන අලුත් පරපුරේ අය මේකට ගොඩාක් ඉක්මනින් නැඹුරු වෙන ප්ලැට්ෆෝම් එකක් තමයි මේ ඔන්ලයින් බැංකින් කියන්නේ. ඉතින් ඔන්ලයින් බැංකින් කරා මම ඔයාලට වීඩියෝස් 3-4ක් අරන් ඇවිත් තියෙනවා මගේ channel එකේ. ඔයාලට ඒවත් බලන්න පුළුවන්. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ People's Wave app එක පිළිබඳව. People's Bank එකෙන් හඳුන්වලා දීලා තියෙන. ඉතින් මේක ගැන පොඩ්ඩක් කතා කරනවා නම් මේක ගොඩක් user friendly මම දැකපු හොඳම banking app එකක් තමයි. කිසිම කරදරයක් නැතුව template හදන්නේ නැතුව තමන්ගේ ගනුදෙනු කරගන්න පුළුවන්. ඉතින් ඕනම කෙනෙක්ට බාල මහලු ඕනම කෙනෙක්ට මේක ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් ලස්සන ඉන්ටර්ෆේස් එකක් එක්ක තමයි මේ People's Wave app එක අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ transaction එකක් කරගන්නේ. ඒ වගේම bill ගෙවන්නේ. ඒ වගේ දේවල් කොහොමද සාමාන්‍ය විදියට මේක කරගන්නේ කියලා වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් අපි ස්ක්‍රීන් රෙකෝඩ් එකට ගිහිල්ලා බලමු. ඔයාගේ channel එකට අලුත් කෙනෙක් නම් ආරෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝස් 85කට වඩා ඔයාලට මගේ channel එකේදී දාකලා ගන්න ලැබෙනවා. ගිහින් බලමු අපි ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ වැඩේ කරගන්නේ People's Wave app එක කොහොමද අපි පාවිච්චි කරන්නේ කියලා. මේ ඔන්ලයින් බැංකින් හදාගන්නකොට ඔයාලට ඉස්සෙල්ලාම බැංකුවට ගිහිල්ලා අනිවාර්යෙන් ඔන්ලයින් බැංකින් වලට රෙජිස්ටර් වෙන්න ඕනේ. එතකොට ඔයාලට යූසර් නේම් එකක් පාස්වර්ඩ් එකක් ලබා දෙනවා. ඒ පාස්වර්ඩ් යූසර් නේම් යූස් කරලා ඔයාලට මේ මේකට ලොග් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක ඉස්සෙල්ලාම මේ app එක download කරගන්න ඔයාලා Play Store එකෙන් iStore ඕන එකකින් download කරගන්න පුළුවන්. ඉතින් මම Play Store එකට ගිහින් පෙන්නන්නම්. Play Store එකට ගිහිල්ලා ඔයාලා People's Bank mobile app නැත්නම් People's Wave කියලා search කරන්න. එතකොට මෙන්න මේ වගේ app එකක් එනවා. ඉතින් මම මේ app එක download කරගෙන තියෙන්නේ. මම මේක open කරගන්නවා. ඉතින් ඔයාලට සුපුරුදු පරිදි user name එක දෙන්න එනවා. ඉතින් මම මෙතෙන්ට user name එක දෙනවා. user name එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ password එක ලබා දෙන්න වෙනවා. ඉතින් මම password එකත් ලබා දෙනවා. ඉතින් password එක ලබා දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලස්සන screen එකක් එනවා. හරිම ලේසි. පළවෙනි එක account summary කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ account එකේ details බලා ගන්න. දෙවෙනි එක transfer services, ඒ කියන්නේ ඔයාලට සල්ලි යවා ගන්න. payment services, ඔයාලට ජල විදුලි බිල් පත්, ඒ වගේම දුරකථන බිල් පත්, ඔයාලට check services තියෙනවා නම් check මේව කරන්න පුළුවන්. ඒ වගේම මේ pawning services එකට ගියොත් එහෙම ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ මොනවා හරි රත්තරන් භාණ්ඩයක් උගස් තියලා තියෙනවා නම් අන්න ඒ ටික ඔයාලට බිල් මේ වගේ තියෙන බිල්, ඒ වගේම ඒකේ පොලි දාන්න තියෙනවා නම් අන්න ඒ වගේ දේවල් ඔයාලට එකකින් කරගන්න පුළුවන්. අනිත් එක පොඩි calculator එකක් තියෙනවා. ආයි settings කියන option එක තියෙනවා. ඉතින් අපිට මේකේ දැනගන්න ඕනේ විශේෂ දේ තමයි මේකෙන් කොහොමද සල්ලි යවන්නේ කියලා. ඉතින් මේකේ සල්ලි යවන්න හරිම පහසුයි. මෙන්න මේ transfer services කියන option එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ fund transfer කියන එක උඩම තියෙන ඒක ඇවිල්ලා අපිට People's Bank එක ඇතුලේ තියෙන මේ bank එකකින් bank එකකට ඔයාලට මේකේ share කරන්න පුළුවන්. ඉතින් interbank fund transfer කියලා තියෙනවා. ඉතින් මේකේදී ඔයාලට පුළුවන් ලංකාවේ තියෙන ඕනම බැංකුවකට සල්ලි යවන්න ඒ ඔප්ෂන් එකේ. ඉතින් තුන්වෙනියට තියෙන්නේ branch to branch transfer. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේකේ account එකක් holding කරලා නැති, ඒ කියන්නේ account එකක් නැති පුද්ගලයෙක්ට වුණත් මේක යවන්න පුළුවන් කියලා තියෙනවා. මම ඒ ඔප්ෂන් එක නම් use කරලා නැහැ. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ fund transfer කියන ඔප්ෂන් එකයි, interbank fund transfer කියන එක. ඉතින් fund transfer කියන එකට ගිහිල්ලා කරනවට වඩා මම වෙන බැංකුවකට සල්ලි යවන විදිහ ඔයාලට පෙන්නන්නම් මේකෙන්. interbank fund transfer කියන එකට මම ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ favorite transfer කියලා තියෙන්නේ. ඔයාලට කැමති නම් ඔයාලා නිතරම යවන කෙනෙක්ට සල්ලි ඔයාලට මේක favorite කරලා තියාගන්න පුළුවන්. නැවත නැවත account number එක ගන්න නැති වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ manage favorite beneficiary එකට ගිහිල්ලා beneficiary එකට ගිහිල්ලා ඔයාලට මේකේ template මොනවා හරි හදලා තියෙනවා නම් මෙන්න මේ වගේ templates තියෙනවා. මේ templates ඔයාලට
මම මේ ක්‍රියේට් කරගත්ත ටෙම්ප්ලේට්ස් තිබෙන්නන්නේ මේ වගේ ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මේ ටෙම්ප්ලේට් අවශ්‍ය නම් ඔයාලට ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි බලමු ට්‍රාන්ස් එකක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒකට one time transfer කියන එකට යනවා. කියන්නේ එකපාරකින් ට්‍රාන්ස්ෆර් කරන්නේ මම. ඒ කියන්නේ මට ෆේවරිට් කෙනෙක් නෙමෙයි. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාලට තියෙනවා පළවෙනිම තැනදී ඔයාලට සිලෙක්ට් කරන්න මොකද්ද බැංක් එක කියලා. ඉතින් මම බැංක් එකක් නිකන් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයගේ බ්‍රාන්ච් නේම් එක කියලා දෙනවා. ඉතින් මම ඒකටත් බැංක් එකේ බ්‍රාන්ච් එක සිලෙක්ට් කරනවා. ඉතින් මම මෙන්න මෙහෙම account number එකත් මේ account number එක කියන දන්න දෙනවා. ඊට පස්සේ ඒ account එකේ name එක email address එකක් දෙන්න පුළුවන්. optional phone number එකක් දෙන්න පුළුවන්. ඉතින් මේකේ වැදගත් වෙන්නේ එතන transfer amount එක ඔයාලට දාන්න තියෙනවා. මම නිකන් transfer amount එක දා ගන්නවා. මෙතෙන්ට ඔයාලට කැමති නම් description එකක් දී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට උඩින්ම පේනවා step 1 එකේ තමයි අපි ඉන්නේ. step 3 යනකම් යන්න ඕනේ transfer එකක් කරගන්න. ඉතින් මම next කරගත්ත ගමන් මේක step 2 එකට යනවා. ඉතින් step 2 එකේ තියෙන්නේ ඔයාලට confirmation එකක්. ඉතින් මේ confirmation එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා යවන ගාන, ඉතින් amount එක, ඒ වගේ description එකේ ඔයා කලින් දාපු ටිකේ පොඩි සාරාංශයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙන්න මෙතන SMS එකක් මාර්ගෙන් හෝ email එක ඔයා ලබා දීලා තියෙන email එක මාර්ගෙන් ඔයාට two step verification ගැන මම ගොඩක් කතා කරලා දෙන්න. two step verification එකක් කියන්නේ ඔයාගේ phone number එකට එවනවා code එකක්. එන්නේ code එක මෙන්න මෙතෙන්ට OTP කියන තැනට දාන්න ඕනේ. ඉතින් මම මේ request OTP කියන එක SMS කියන mode එකේ තියලා okay කරනවා. ඉතින් මෙන්න මේ විදිහට මගේ number එකට මෙන්න මේ පෙන්නනවා OTP එකක් ගියා කියලා. ඉතින් මම මේ OTP එක මෙතෙන්ට දාලා මෙහෙම OTP එක දාලා ඔයාලට confirm කියන බටන් එක විතරයි දෙන්න තියෙන්නේ. confirm කරපු ගමන් ඔයාගේ සල්ලි ටික ඒ account එකට transfer වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ people's wave එකෙන් හරිම ලේසියෙන් template හදාගන්නේ නැතුව transfer එකක් දාගන්නේ. ඉතින් අපි බලමු මේකේ template හදන්න දෙයිද කියලා. මේ online app එකේ ඉඳගෙනම මම යනවා මේ manage favorite beneficiary කියන එකට. add new ගිහිල්ලා add new ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකෙත් ඔයාලට ෆෝන් එකේදීම පහසුකම ලබා දෙනවා. ඒකයි මම කිව්වේ ගොඩක් user friendly app එකක් කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් bank එක select කරලා bank එකේ branch එක select කරලා account number එක දාලා නම දාලා ඔයාලට මේක next කරගෙන යන්න. ඉතින් next කරගෙන යන්න ගියාම ඔයාලට මම නිකමට පෙන්නන්නම්. branch එක දානවා. මේ ඇවිල්ලා favorite benefit ඒ කියන්නේ favorite ඔයාලා කවට හරි යවන නිතරම යවන account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ template එකක් create කරලා තියාගන්න. එතකොට හරිම පහසුවෙන් මේක සල්ලි යවන්න පුළුවන් නිතරම යවන කෙනෙක්ට. ඉතින් මම next කරගන්නවා ඒ details ටික දාලා. දැන් මම ඊපස්සේ නැවතත් අර විදිහටම OTP එකක් එවනවා. මේ OTP එක දුන්නාට පස්සේ confirm කරන්න. confirm කරාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ template එකක් මේකට add කරගන්න. ඉතින් අනිවාර්යෙන් මෙතෙන්ට ආවට පස්සේ මේ request OTP කියන එක දෙන්න ඔයාගේ option එක select කරලා SMS ද email ද කියලා මෙන්න මෙතන. එතකොට තමයි ඒ code එක එන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයා නිතරම යවන කෙනෙක් මේකට add කරගන්නේ. මම මේ හරියම පහසුවෙන් කරගන්න පුළුවන් විදිහට ටක් ගාලා ඔයාලට කියන්නේ. මොකද මේක ගොඩාක් කියන්න තරම් දෙයක් නැති නිසා. හරි. ඉතින් මම හිටියේ interbank fund transfer කියන එකේ. මම දැන් යනවා මුලට. ගියාට පස්සේ ආයෙ තියෙනවා payment services කියලා. ඉතින් payment services ගියාට පස්සේ ඔයාලට මුලින්ම දැනගන්න පේනවා one time bill payment කියලා එකක් තියෙනවා. ඊට පස්සේ favorite bill payment එකක් තියෙනවා. ඔයාලට manage favorite bills කියලා තියෙනවා. bill payment history බලන්න පුළුවන්. loan එකක් ගෙවන්න පුළුවන්. ඒ වගේ දේවල් ටිකක් මේකේ දැක ගන්න ලැබෙනවා. ඉතින් ඔයාලට මේකෙත් මම ඉස්සෙල්ලාම බිලක් නිකම් ගෙවා ගන්න විදිය පෙන්නන්න. one time bill payment එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ provider select කරන්න. ඉතින් මොකක් හරි එකක් select කරලා ඊට පස්සේ ඔයාලට මේකට ඔයාගේ phone number එක ලබා දෙන්න පුළුවන්.
ඉතින් මම නිකන් නම්බර් එකක් ගහන්නම්. මේ විදියට දාලා amount එකක් දාලා ඔයාට next කරගන්න පුළුවන්. ඉතින් මම හිතට ආපු නම්බර් එකක් තමයි ගැව්වේ මේ ඔයාලට පෙන්වන්න අවශ්‍ය නිසා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකෙත් නැවත ඔයාට SMS එකක් මාර්ගෙන් රික්වෙස්ට් කරන්න පුළුවන් OTP එකක්. ඒක රික්වෙස්ට් කරාට පස්සේ ඔයාට මෙතෙන්ට දාලා ඒ විදියට කෝඩ් එක දාලා ඔයාට කන්ෆර්ම් කරන මෙන්න මේ ටැබ් එක දෙන්න කන්ෆර්ම් කියලා තියෙන පල්ලෙහාම ඒක දුන්නාට පස්සේ මේ බිල් එක ඔයාට ගෙවෙනවා. ඉතින් මේ විදිහට තමයි බිලක් හරිම පහසුවෙන් මේ People's Wave එක පාවිච්චි කරලා දාගන්නේ. ඉතින් මේවා අපිට වතුර බිල් ගෙවන්න, විදුලි බිල් ගෙවන්න මේවට යන්න අවශ්‍යතාවයක් නැහැ. මේ වගේ හරිම පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම බලමු අපි ෆේවරිට් බිල් කෙනෙක් දාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ නිතරම ගෙවන ඔයාගේ ජල බිල්පත වෙන්න පුළුවන්, නැත්නම් ජංගම දුරකථන වෙන්න පුළුවන්, ඔයාගේ dialog TV, SLT මොනවා හරි තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කැමති එකක් හැමදාම මාස් පතා දානවා නම් මෙන්න මේ වගේ ෆේවරිට් බිල් ගොඩට දාලා තියන්න පුළුවන්. ඉතින් ෆේවරිට් බිල් පේමන්ට් කියන ඔප්ෂන් එකට මම යනවා. ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙහෙම ෆේවරිට් ලිස්ට් එක බලාගන්න. ඉතින් මම දැනට මගේ dialog account එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේක ඇඩ් කරගන්න ටෙම්ප්ලේට් එක ෆේවරිට් බිල් පේමන්ට් කියන ඔප්ෂන් එකට පල්ලෙහා තියෙනවා manage favorite bills කියලා. අන්න එතෙන්ට යමු. ඒකට ගිහිල්ලා අපි මෙන්න මෙතෙන්ට add new payee කියන ඔප්ෂන් එක දෙනවා. ඉතින් add new payee කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් service provider කවුද කියලා select කරන්න දෙන්න. ඉතින් මෙතන ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති එකක් select කරගන්න. ඉතින් මේ වගේ මම දැක්ක දෙයක් select කරගත්තා. ඊට පස්සේ මේක description එකක් දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම මොනවා හරි ඔයාලට description එකක් දාගන්න. reference number එක දිනුවට ඔයාලට දෙන්න පුළුවන්. ඔයාගේ phone number එක. ඊට පස්සේ next කරගන්නවා. ඉතින් මම hatch කියන එකයි දුන්නේ reference number එක විදියට. ඒකයි මම ඒක දැම්මේ. නැත්නම් වාගේ dialog TV select කරොත් dialog TV නැත්නම් SLT හරි මොනවා හරි වාගේ ඒ account number එක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. ඉතින් මෙතෙන්ටත් SMS එක ඔයාලට මේ request OTP එකෙන් ගෙන්නගෙන confirm කරපුවාම මේක ඔයාගේ favorite bill කොටට වැටෙනවා. ඉතින් ඒ විදියට තමයි ඔයාට කැමති විදියට බිලක් නිතර නිතර ගෙවනවා නම් ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදියට තමයි මේකේ හරිම ලේසියෙන් සල්ලි යවන්න, බිල් ගෙවන්න account summary එකට ගියාට පස්සේ ඔයාගේ account එකේ details ටික පෙන්නනවා. ඉතින් මේක හරිම ලේසියෙන් ඔයාලට පුළුවන් පාවිච්චි කරලා බලන්න. ඉතින් මම දැකපු ලේසිම user interface එකක්, හරිම සරල user interface එකක් තියෙන මේ People's Wave app එකේ දැනට මගේ අත්දැකීම් එක්ක ඕනම කෙනෙක්ට හරිම පහසුවෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් ගිහින් බලන්න ඔයත් රෙජිස්ටර් වෙලා නැත්නම් අනිවාර්යෙන් රෙජිස්ටර් වෙලා try කරලා බලන්න. ඔයාට නැවත බැංකු ගානේ යන්න උවමනාවක් නැති වෙයි මේ ඔන්ලයින් බැංකු ක්‍රමයට ඔයා පුරුදු වුණොත්. ඉතින් තව වීඩියෝස් 3-4ක් තියෙනවා ඔන්ලයින් බැංකින් පිළිබඳ. වෙනත් බැංකු ගැන මම අරන් ආපු සම්පත් බැංකුව, HNB, ඒ වගේම දැන් People's Bank එක තියෙනවා. ඉදිරියේදී මම තවත් බැංක්ස් අරන් එන්නම්. ඉතින් ඔයාත් ගිහින් බලන්න. ඒවා බලලා නැත්නම් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ ටෙම්ප්ලේට් හදන විදිහ පවා ඒ වගේත් මම කතා කරලා තියෙනවා. ඉතින් මේ ඔන්ලයින් බැංකින් වල ප්‍රධාන දෙයක් තමයි මේ ටෙම්ප්ලේට් හදන්න අවශ්‍යතාවයක් ඇති වෙන අපේ ලක් වෙලාවට අපිට එක පේමන්ට් එකක් දාගන්න ගියත්. ඉතින් ඒ වගේ අවස්ථාවලදී කොහොමද කරගන්නේ කියලාත් මම කලින් බැංක්ස් account වල කතා කරලා තියෙනවා. ඉතින් ගිහින් එන්නම්. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. අනිවාර්යෙන් මතක ඇතුව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයා අලුත් කෙනෙක් නම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.